සාදරයෙන් පිළිගන්නවා SL Tech Studio Hub YouTube channel එකට. ඉතින් මගෙන් යාළුවෝ ගොඩක් දෙනෙක් අහපු දෙයක් තමයි මම YouTube videos වලට thumbnail හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒ හින්දා මං හිතුවා ඔය computer එක use කරලා YouTube videos වලට ලස්සන thumbnail එක ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා දෙන්න. ඉතින් අපි වැඩි වෙලාවක් කතා කරන්නේ නැතුව අපි වීඩියෝ එක පටන් ගමු. ඉතින් YouTube thumbnail ගැන කතා කළොත් ඔයාලා videos වලට views ලව ආකර්ෂණය කරගන්න ගොඩාක්ම වැදගත් වෙනවා. thumbnail එක ලස්සනට හදාගන්න එක YouTube videos වලට ගොඩක් වැදගත් වෙනවා. ගොඩක් කට්ටිය thumbnails හදන්න යොදාගන්නේ Photoshop වගේ softwares. ඉතින් මේක පටන් ගද්දි සාමාන්‍ය කට්ටියට ගොඩක් අමාරුයි. මම යොදාගන්නේ Microsoft PowerPoint වගේ ඉතා simple software එකක්. ඉතින් ඇත්තටම YouTube thumbnail එකක් හදන්න Microsoft PowerPoint ගොඩක් වැදගත් වෙනවා. මොකද අපිට අවශ්‍ය features ඔක්කොම වගේ මේකේ තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකේ උදාහරණයක් විදියට YouTube වීඩියෝ එකකට thumbnail එකක් හදන විදිය ඔයාලට පෙන්වන්නම්. මම මගේ YouTube videos වලට වෙනම prompt තියාගෙන ඉන්නේ. ඔයගලන්ට අවශ්‍ය දේවල් මෙතන type කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ format කියන icon එක උඩ එකපාර ක්ලික් කරාම ඔයගොල්ලන්ට කැමති විදිහකට මේවා ඇනලයිස් කරගන්න පුළුවන්. හරි. දැන් ඕගොල්ලන්ට තියෙන්නේ වෙබ් බ්‍රවුසර් එකට ගිහලා ඕගොල්ලන්ට කැමති virtual background එක download කරගන්න. හරි. ඊට පස්සේ ඕගොල්ලෝ වෙබ් බ්‍රවුසර් එක open කරගන්න. Amazing backgrounds for YouTube thumbnails කියලා search කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ වගේ ලස්සන thumbnail background ටිකක් දැක ගන්න හැකියාව තියෙනවා. මම මේකේ මේ thumbnail background එක download කරගන්නවා. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ගේ PowerPoint presentation එක open කරගන්න. PowerPoint presentation එකේ insert වලට ගිහිල්ලා pictures කියන icon එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට අවශ්‍ය thumbnail background එක ඕගොල්ලන්ගේ PowerPoint presentation එකට copy කරගන්න. ඊට පස්සේ ඒක උඩ එකපාරක් right click කරලා send to back කියන එක icon එක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කලින් type කරපු words ටික දැක ගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ඔයගොල්ලන්ට අවශ්‍ය පරිදි ලොකු කරගන්න. හරි. දැන් අපි ඔයාගේ YouTube වීඩියෝ එකට ලස්සන thumbnail එකක් හදාගෙන තියෙන්නේ. මගේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩාක් ස්තුතියි.